කියලා පිළිගන්නවා ටෙක් සිතු YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ ඇටම් කියන මෙන්න මේ ඩ්‍රෝන් එක ගැන. මේ ඩ්‍රෝන් එක දිහා අපි බැලුවොත් මේක පොටෙන්සික් කියන සමාගමෙන් තමයි මේ ඩ්‍රෝන් එක නිපදවලා තියෙන්නේ. මේ ඩ්‍රෝන් එක පෙනුම හැඩෙන් ගොඩක්ම DJI Mini 2 series එකට සමානයි. මේක 4K 30 fps video record කරන්න පුළුවන්. තව 12 megapixel photo capture කරන්න පුළුවන්. මේකේ Sony sensor එකක් තමයි රන් වෙන්නේ. 3 axis gimbal එකකින් මේක සමන්විත වෙනවා. මේකට එන්නේ brushless motor. මේක කිලෝමීටර් 6ක් දුර යවන්න පුළුවන් ඩ්‍රෝන් එකක්. මේක විනාඩි 32ක ෆ්ලයි ටයිම් එකක් තියෙනවා. මේකේ යම්කිසි දෙයක් හෝ පුද්ගලයෙක් ට්‍රැක් කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපි දැන් වාහනයක් දුන්නොත් ඒ වාහන ට්‍රැක් කරගෙන යන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකට. තව මේකේ ක්වික් ෂොටුත් අන්තර්ගත වෙනවා DJI drone වල වගේම. ඉතින් මේක ෆ්ලයි මෝ කොම්බෝ පැක් එක ගත්තොත් මේකට බැටරි තුනක් එනවා. ඒ කියන්නේ DJI වල වගේම ඩ්‍රෝන් එකේ ෆ්ලයි මෝ කොම්බෝ පැක් එක වගේම මේකටත් බැටරි තුනක් එනවා. මේ ඩ්‍රෝන් එකෙත් ඔබ්ස්ටකල් ඇවොයිඩන්ස් සෙන්සර් එකක් තියෙනවා, GPS තියෙනවා. මේ ඩ්‍රෝන් එක කොහෙද තියෙන්නේ කියලා දැනගන්න පුළුවන් අපිට GPS පාවිච්චි කරලා. හිතන්නකෝ දැන් අපිට ඩ්‍රෝන් එක තියෙන තැන හොයාගන්න බෑ. එහෙම වුණාම අපිට මේක රිටර්න් ටු හෝම් ඔප්ෂන් එකක් තියෙනවා. දැන් අදට අපි ඩ්‍රෝන් වීඩියෝ එක හැමෝම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.